නිවාස පළමු නිවාසයක් හදන්න දෙන්න හරි ඉඩමක් දෙන්න හරි. එතකන් අපි හිතුවේ මෙහෙම යන්නම එන්න තැනක් නැත්නම් මෙතන ඉන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිතුවේ 25,000ක දීමනාවක් දෙන්නම් කුලීන තැනකට යන්න. ඊට පස්සේ ජීවත් වෙන්නත් අපි යම් මුදලක් දෙන්නම් ඒ කාලෙට. ඒ කාලය ඇතුළත අපි කොහොම හරි වෙන ඉඩමක් තෝරලා ගෙයක් හදාගෙන එතෙන්ට යමු. ඕක හොඳ ක්‍රමේ නේද? ඒක හොඳ නේද? අපි කරන්න පුළුවන් එහෙම නේද? අපි ඒක බලන්න. අපි ඒක කරන්න. ඔය මුළු ගමම අයින් කරන්න ඕනේ නේද? එක ගෙදරකටවත් ගෙවල් එකක් තිබ්බා කියලා හොඳට පාර අවහිරයි නම් අපිට පවුලක් දෙකක් ඉඳලා වැඩක් නෑ. ඔය පොඩි කාලයක් දෙන්න ඕන. නේද? එතකන් අපි මොකද අපි දෙකපාරම ගෙවල් මවනවා වන්න බෑ නේද? ඉඩම් හොයන්න ඕන, හදන්න ඕන නේද? අපිට අර බලාපොරොත්තු වෙලා අපිට ටික කාලයක් ඉඳලා ඉන්න පුළුවන්. ටික කාලේ න මාස දෙකක් හරි තුනක් හරි කමක් නෑ. සියලු දෙනාටම පුළුවන් ආකාරයට ඒක බලා ගන්න. දැන් සර් කිව්වනේ. සර් අනිවාර්යෙන් අපිට විශ්වාසයි සර් ගැන. අපි විශ්වාසයක් තියලා ඉන්නවා. ඒක කරන්න. අපිට කිසි දෙයක් අඩුපාඩු නෑ, කන්න බොන්න ඔක්කොම දෙනවා. සියලු දේ දෙනවා මේ මෙතන ඉන්නකන් අපිට ඒවා සියලුම දේ ලැබෙනවා. බේත් නේ? රජයේ සේවක මහත්මයා. මේගොල්ලෝ දෙවිවරු සර්. දෙවිවරු මේ. කරන මේ මුටියට ඔබතුමාට බුදු සරණයි ඔබතුමාට. හරි හරි හරි. මතකයි.